ලංකාවේ අඩුම මිලට ඔයාගේ නිවසට අත්‍යවශ්‍ය අයිටම් සෙට් එකක් මේ පාර අපි අරන් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට අයිටම් ටික බලා ගන්න පුළුවන්. KMD online shop වෙත ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලට සුපිරිම අයිටම් සෙට් එකක් අපි අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාගේ නිවසට අවශ්‍ය සුපිරිම අයිටම් සෙට් එකක් තමයි යාළුවෝ සෙට් එක අද අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි එහෙනම් අයිටම් ටික බලමු. ඉස්සෙල්ලාම යාළුවෝ සෙට් එක අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ TV guard එකයි ෆ්‍රිජ් ගාඩ් එකයි. ගොඩක් ගෙවල් වල රුපියල් 50,000 ලක්ෂේ ඒ ඊට වැඩි TV ගොඩක් ගෙවල් වල තියෙනවා. හැබැයි කරන්ට් එක එකපාරක් වැඩියෙන් ආවොත් ඔයාගේ වටිනා කියන TV එකත් ෆ්‍රිජ් එකත් පිච්චෙන්න පුළුවන්. අන්න ඒ ප්‍රශ්නෙට විසඳුමක් ලෙස තමයි මේ අයිටම් එක අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කොච්චර කරන්ට් එක වැඩියෙන් ආවත් ඔයාගේ TV එක ෆ්‍රිජ් එක පිච්චෙන්නේ නැතුව ඔයාලට ආරක්ෂා කරගන්න පුළුවන් මෙන්න මේ අයිටම් එක ගත්තොත්. TV guard light එක එනවා. මෙන්න මේ විදිහට මේක එන්නේ TV වලට. ඒ වගේම ෆ්‍රිජ් එකට එන්නේ යාළුවෝ සෙට් එක මෙන්න මේක. වර්ග දෙකකින් තමයි එන්නේ. ඔයා TV එකට ඕන නම් මේක ගන්න ඕනි, ෆ්‍රිජ් එකට ඕන නම් මේක ගන්න ඕනි. මෙතන ගහලම තියෙනවා ෆ්‍රිජ් ගාඩ් ප්‍රොටෙක්ෂන් කියලා. අනිත් එකේ ගහලා තියෙනවා TV guard protection කියලා. ඉතින් මේකක් ඔයාගේ TV එකට ගත්තා කියන්නේ කොච්චර කරන්ට් එක වැඩියෙන් ආවත් කිසිම හේතුවකට බය වෙන්න දෙයක් නෑ. මේ කරන්ට් එක වැඩියෙන්ම ආවොත් මෙන්න මේ ප්‍රොටෙක්ෂන් ගාඩ් එකෙන් ඔයාගේ TV එක ආරක්ෂා කරනවා. TV guard එකේ ෆ්‍රිජ් ගාඩ් එකේ ප්‍රයිස් එක වෙන්නේ එකම ප්‍රයිස් එක. ඔයාලට TV guard එක රුපියල් 1460න් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රිජ් ගාඩ් එකත් ඔයාලට රුපියල් 1460න් මිලදී ගන්න පුළුවන්. ඉතින් වැරදිලා හරි ඔයාගේ TV එකක් පිච්චුනොත් එහෙම ඔයාට සාමාන්‍යයෙන් රිපෙයාර් කරගන්න රුපියල් 10,000 15,000ක් ඊට වඩා වැඩි ගාණක් යනවා. ඒ වගේම ෆ්‍රිජ් එකක් පිච්චුනත් ඒ වගේ ලොකු ගාණක් ඔයාලට දරන්න සිද්ධ වෙනවා. රුපියල් 1460ක් වෙන මේ අයිටම් එක ඔයා මිලදී ගත්තොත් ඔයාගේ TV එකත් ෆ්‍රිජ් එකත් ආරක්ෂා කරගන්න පුළුවන්. KMD online shop අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලටත් මේක ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. අපේ WhatsApp නම්බරය තමයි 078 59 59 212 කියන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න මෙන්න මේ TV guard එක හෝ ෆ්‍රිජ් ගාඩ් එක එවන්න කියලා. ඉතින් කෑෂ් ඔන් ඩෙලිවරි සේවාව හරහා ඔයාලගේ ගෙදරටම අපිට එවන්න පුළුවන්. දැන් යාළුවෝ සෙට් එක අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ ටූල් බොක්ස් එක. මේක ගැන කතා කරනවා නම් මේකේ කෑලි 115ක් ඇවිල්ලා තියෙනවා. ඔයාගේ ෆෝන් එක වෙන්න පුළුවන්, ඒ වගේම රේඩියෝ එකක් වෙන්න පුළුවන්, ඒ වගේම ඔයාගේ ස්පීකර් එකක් වෙන්න පුළුවන්. ඔයාගේ ඕනම අයිටම් එකක් මේකෙන් ගලව ගන්න පුළුවන් පොඩි පොඩි අයිටම් මේකේ කෑලි 115ක් තියෙනවා. ඕනිම ඩිවයිස් එකක් ඔයාට මේක ගත්තොත් ගලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බ්‍රැකට් හම්බ වෙනවා. ඒ වගේම මේකට තව සිම් ටූල් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඔයාගේ ෆෝන් එකක් ගලව ගන්න මේ වගේ කෑලි සෙට් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ඔයා බලන්න කොච්චර කෑලි ගොඩක් තියෙනවද කියලා. ඔයාගේ පොඩි පොඩි ඉලෙක්ට්‍රොනික අයිටම්, කම්පියුටර් එකක්, ඒ වගේම ලැප්ටොප් එකක්, ඒ වගේ ඕනිම දෙයක් මේකෙන් ගලව ගන්න පුළුවන්. මේ තමයි තියෙන්නේ ටූල් සෙට් එක. ටූල් මෙතන ටූලුයි ඔක්කොම 115ක් තියෙනවා. ඉතින් ඕනිම ටූල් එකක් මේ හරිය ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මං ප්‍රයිස් එක කියලා ඉන්නම්. මේක රුපියල් 1250යි එන්නේ. මෙන්න මේ වගේ ඔයාලට හම්බ වෙනවා. මෙතන තියෙන ඕනම එකක් මෙන්න මේකට ප්ලග් කරලා ඉවර වෙලා ඔයාලට ඕනිම උපකරණයක් ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ආයේ මෙන්න මේ වගේ එක්කුත් ඇවිල්ලා තියෙනවා. මේකටත් ඕනිම ඇලන් කී එකක් දාලා ඉවර වෙලා ඔයාලට ගලව ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ට්විසර් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ හරිය ෆෝන් ගලවන්න ඕනි උපාංග ටික තියෙනවා. මේ වගේ ඔයාලට ඩිස්ප්ලේ එකක් ගලව ගන්න මේ වගේ එක්කුත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේක රුපියල් 1250න් අපෙන් මිලදී ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ අයිටම් එක බලලා ඉමු. දැන් අරන් ඇවිල්ලා තියෙනවා යාළුවනේ මෙන්න මේ මල්ටිමීටර් එක. ඉතින් මේකේ ප්‍රයිස් එක මුලින්ම කියලා ඉන්නම් මේක රුපියල් 830යි වෙන්නේ. ඔයාගේ පොඩි පොඩි වැඩ කරගන්න මේකත් සුපිරි අයිටම් එකක්. රුපියල් 830න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අන්බොක්ස් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන යූසර් මැනුවල් එක වගේම කේබල් සෙට් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට යූසර් මැනුවල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ මේ මල්ටිමීටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. පොඩි පොඩි වැඩ කරගන්න ඔයාට මෙන්න මේ මල්ටිමීටර් එක මිලදී ගන්න පුළුවන් රුපියල් 830න්. දැන් අරන් ඇවිල්ලා තියෙනවා යාළුවනේ මෙන්න මේ බවුත් එක. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් මේකත් සෑහෙන්න වටිනවා. මේක what 60 බවුත් එකක්. මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් මුලින්ම මේකේ ප්‍රයිස් එක වෙන්නේ යාළුවනේ රුපියල් 750යි. මේ බවුත් එක ගන්න ඔයාට රොසින් එකක් හම්බ වෙනවා. ඒ වගේම ඊයම් ප්‍රමාණයකුත් පොඩි ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් රුපියල් 750යි මේක වෙන්නේ. ඇත්තටම මේ ප්‍රයිස් එකට ඇත්තටම වටිනවා. ඔයා වෙළඳ පොළේ මේකක් ගිහිල්ලා අහන්න. සාමාන්‍යයෙන් මේ වගේ එකක් ඔයා වෙළඳ පොළේ ගන්න ගියොත් රුපියල් 1500ක්වත් වෙනවා. මේ බවුට් එක අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 750න්. තව දෙයක් මතක් කරන්න ඕනි. ඉතින් මේ වීඩියෝ එකෙමුත් ගිෆ්ට් එකක් දිනා ගන්න චාන්ස් එක තියෙනවා. අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලංකාවේ YouTube channel අතරින් අපේ YouTube channel එක විතරයි යාළුවනේ හැම වීඩියෝ එකෙන්ම ෆ්‍රී ගිෆ්ට් එකක් දෙන්නේ. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ නම් දන්නවා කොහොමද ගිෆ්ට් එක හම්බ වෙන්නේ කියලා. ඉතින් දිගටම රැඳී සිටින්න අපි අයිටම් සෙට් එකක් බලලා මේ පාර ගිෆ්ට් එක කාටද හම්බ වෙන්නේ කියලා බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන යාළුවනේ මෙන්න මේ සොකට් වෙන්ච් සෙට් එක. ඉතින් මේකේ කෑලි 40ක් එනවා. ඔයාලට කෑලි මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා ගෙදර තියෙන වාහනේ වීල් එකක්, බයික් එකක්, ඒ වගේම වෙනත් වාහනයක් වෙන්න පුළුවන්. ඉතින් මේ වෙන්ච් සෙට් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 1000න්. ඔයාලා මේක දැකලා ඇති. ඔයාගේ ගෙදර වාහනේ හදිස්සියට අලුත් වැඩියාවක් කරගන්න මේ වෙන්ච් සෙට් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 1000යි වෙන්නේ මේක. ඉතින් මේකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1000යි. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ සොකට් වෙන්ච් සෙට් එක. ඉතින් මේක නම් සුපිරියක්. ඔයාගේ බයික් එකක් තියෙන යාළුවන්ට, වීල් එකක් තියෙන යාළුවන්ට මෙන්න මේක සුපිරිම අයිටම් එකක්. මෙන්න මේ විදිහට මේ අයිටම් එක බලා ගන්න පුළුවන්. මේකත් බලමු යාළුවෝ සෙට් එක කොහොමද කියලා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ එක වෙන්ච් එකක් තමයි යාළුවනේ මේකට එන්නේ. මේකේ තියෙනවා 8ක් තියෙනවා සොකට්. සොකට් 8ක් එනවා මේකේ. මේ පැත්තේ 4යි, මේකේ තව 4යි. සමහරක් නට් ඔයාලට ගලවන්න හරි අමාරුයි. මොකද මේකේ චාන්ස් එක තියෙන්නේ මේ විදිහට දාලා මෙහෙම කරකවලා ගලවන්නත් පුළුවන්. ඔයාලගේ වාහනවල සමහරක් ඇන තියෙනවා යාළුවනේ යතුරු වලින් ගලවන්න හරි අමාරු ඒවා. ඉතින් මේක ඒකට සුපිරිම අයිටම් එකක්. මේක දාලා ඉවර වෙලා ඔයාලට කැමති විදිහකට මේක කරකවන්න පුළුවන්. මේ විදිහට කරකවන්න ඕන නම් මෙහෙම කරකවන්නත් පුළුවන්. පැත්තට කරකවන්න ඕන නම් පැත්තට කරකවන්නත් පුළුවන්. ඉතින් මේකේ මං කියන්නම් මෙන්න මේ සොකට් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකේ ඔයාලට සොකට් 8ක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා 8 තියෙනවා, 10 තියෙනවා, 11 තියෙනවා, 13 තියෙනවා, 14 තියෙනවා, 16 තියෙනවා, 17 තියෙනවා, 19 තියෙනවා. මෙන්න මේ සෙට් එක තමයි යාළුවනේ රින්ග් සෙට් එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 1100යි යාළුවනේ මේ රින්ච් එක වෙන්නේ. රුපියල් 1100න් මෙන්න මේ රින්ච් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ අයිටම් එක බලමු. ඔන්න දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ වයර් කෝඩ් සෙට් එක. ඉස්සල්ලාම මෙන්න මේ වයර් කෝඩ් එක තමයි මං අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වයර් කෝඩ් නම් සාමාන්‍යයෙන් වෙළඳ පොළේ රුපියල් 800ට 900ට වුණත් තියෙනවා. හැබැයි අරන් ගියාට පස්සේ මාසයයි දෙකයි වයර් කෝඩ් එක ඉවරයි. ඉතින් මේක නම් එහෙම අයිටම් එකක් නෙමෙයි. හොඳම ක්වොලිටි වයර් එකක් තියෙන වයර් එක මීටර් 3ක් දිගයි මේකේ. ඒ වගේම මේකේ ප්ලග් ටොප් ඔයාලට බලා ගන්න පුළුවන්. ප්ලග් 3ක් ගහන්න පුළුවන්. ඒ වගේම මේකේ ඔන් ඔෆ් ස්විච් පවා තියෙනවා. ඉතින් සුපිරිම වයර් කෝඩ් එකක්. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් මේක වෙන්නේ රුපියල් 1100යි. 1100න් මේක කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වයර් කෝඩ් එකක් යාළුවනේ. බය නැතුව ගන්න රුපියල් 1100යි වෙන්නේ. ඉතින් ඊළඟට මේකෙම ඇවිල්ලා තියෙනවා මෙන්න මේ වයර් කෝඩ් එක ප්ලග් පොයින්ට් 4ක් තියෙන එක. ඒ වගේම හැම එකෙම ඔන් ඔෆ් ස්විච් තියෙනවා. මේකත් මීටර් 3ක් දිගයි. හොඳම වයර් එකක් තියෙන්නේ. මේකේ මෙන්න මේ විදිහට ෆියුස් පවා ඔයාලට බලා ගන්න පුළුවන්. ෆියුස් එකක් පවා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1300යි. ප්ලග් පොයින්ට් 4ක් තියෙනවා. ඔන් ඔෆ් ස්විච් ඔක්කොම තියෙනවා. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවෝ සෙට් එක මෙන්න මේ මීටර් 5ක් දිග වයර් කෝඩ් එක. කලින් ගෙනාපු වයර් කෝඩ් එක වගේම හොඳම ක්වොලිටි වයර් කෝඩ් එකක් තමයි මේ වයර් කෝඩ් එක. ඉතින් මේකේ ඇම්පියර් 13ක ෆියුස් එකක් තමයි මේකේ එන්නේ. මෙතන ගහලම තියෙනවා මීටර් 5ක් වයර් එක දිගයි. හොඳම ක්වොලිටි වයර් එකක් තමයි මේකටත් ඇවිල්ලා තියෙන්නේ. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලග් ටොප් 4ක් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම USB දෙකකුත් ඇවිල්ලා තියෙනවා. මේ USB දෙක ගැන කිව්වොත් මේකත් සුපිරිම අයිටම් එකක් යාළුවෝ සෙට් එක. ඔයාලගේ පොඩි ඩිවයිස් චාර්ජ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාගේ Android phone එකක් වුණත් මං රෙකමන්ඩ් කරන්නේ නෑ ඔයාගේ ෆෝන්, ඔයාගේ වටිනා ෆෝන් මේකෙන් චාර්ජ් කරන්න කියලා. හැබැයි මං මේකත් නිකන් චෙක් කරලා බැලුවා. සාමාන්‍යයෙන් ලොකු Android phone එකක් මිලි ඇම්පියර් 5000ක වගේ බැටරියක් තියෙන ෆෝන් එකක් මං චාර්ජ් කරා. සාමාන්‍යයෙන් පැය දෙකහමාරකින් වගේ මේකෙන් චාර්ජ් වුණා. ඉතින් මං ඒක චෙක් කරලා බලන්න ගත්තේ. ඉතින් ඔයාලගේ ෆෝන් මේකෙන් චාර්ජ් කරන්න කියලා මං කියන්නේ නෑ. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1990යි. වයර් එක මීටර් 5ක් දිගයි. ඔයාගේ ටීවී එකට, කම්පියුටර් එකට, ඒ වගේම හෝම් තියටර් එකට. තවත් ඔයාගේ වෙනත් අනෙකුත් ඩිවයිස් වලට මේක යූස් කරන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 1990යි. මෙන්න මේ වයර් කෝඩ් එක මීටර් 5 වයර් කෝඩ් එක. ඊළඟට මේකෙම අනිත් වයර් කෝඩ් එක මං අරන් ඇවිල්ලා තියෙනවා. මේකේ ප්ලග් බේස් 6ක් බලා ගන්න පුළුවන්. ඔයාට ඩිවයිස් ගොඩක් යූස් කරන්න ඕන නම් මෙන්න මේක ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෑන් එක, ටීවී එක, ඊට පස්සේ ඔයාගේ ෆෝන් එක, ඒ ඔක්කොම එකම ඩිවයිස් එකකින් චාර්ජ් කරගන්න පුළුවන්. මේකත් අර මං කලින් කියපු එක වගේමයි. මේකේ විශේෂත්වය තමයි මේකෙත් USB port දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඇම්පියර් 13 ෆියුස් එකකුත් මේකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් තවත් විශේෂම දෙයක් තමයි සමහරක් වෙලාවට චූටි ළමයි ඉන්නවා නම් මේවට ඇඟිලි ගහන්න පුළුවන්. හැබැයි මේවට ඇඟිලි යන්නේ නෑ. මොකද ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් මේවා දෙකක් තියෙනවා. ඉතින් ඇඟිල්ල ඔබව්වට අර්ත් වෙන්නේ නෑ. ඉතින් පොඩි අය ඉන්න අයට මේක ආරක්ෂිතයි මෙන්න මේ වයර් කෝඩ් එක. ඉතින් මේක මීටර් 3ක් දිග තමයි යාළුවනේ මේ වයර් කෝඩ් එකේ දිග තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අපෙන් ගන්න පුළුවන් රුපියල් 2100න් මෙන්න මේ වයර් කෝඩ් එක මිලදී ගන්න පුළුවන්. වයර් එක මීටර් 3ක් දිගයි. ඉතින් මේකට ඇත්තටම මේකත් සුපිරි අයිටම් එකක්. සාමාන්‍යයෙන් කිලෝ එකක් වගේ බර තියෙනවා. ඉතින් හොඳ වයර් කෝඩ් එකක් හොයන යාළුවන්ට අඩුම මිලට අපෙන් මේක ගන්න පුළුවන් රුපියල් 2100න්. සාමාන්‍යයෙන් මේ වගේ ක්වොලිටි වයර් කෝඩ් එකක් ඔයා වෙළඳ පොළේ ගන්න ගියොත් 3000 3500 ඊට වඩා වැඩි ගාණක් වෙන්න පුළුවන්. අපෙන් ඔයාලට රුපියල් 2100න් මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ WhatsApp නම්බරේ මම මතක් කරලා ඉන්නම්. අපේ WhatsApp නම්බරේ තමයි බිංදුවයි හැත්ත අටයි පනස් නවයයි පනස් නවයයි දෙසිය දොළහ. ඉතින් ඕඩර් දාන අය අපිට ඕඩර් දාන්න, අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න, නැත්නම් කෝල් එකක් ගන්න. ඔයාලට ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඊළඟට යාළුවෝ සෙට් එක, මෙන්න මේ වයර් කෝඩ් එක මං අරන් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වයර් කෝඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් ක්වොලිටිම වයර් කෝඩ් එකක් නන් නෙවෙයි. ඉතින් මේකේ Type C බලා ගන්න පුළුවන්, USB port තුනක් තියෙනවා. ඒ වගේම ප්ලග් බේස් 7ක් වගේ මේකේ තියෙනවා. ඉතින් මේක ගොඩක් ක්වොලිටි වයර් කෝඩ් එකක් නෙවෙයි. මේක සාමාන්‍ය මීටර් එකහමාරක් වගේ තමයි වයර් එක දිග තියෙන්නේ. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1300න් මිලදී ගන්න පුළුවන්. මං ඉතින් ඇත්ත කියලා විකුණන්නේ. හොඳ එකට ක්වොලිටිම හොඳයි නම් හොඳයි කියනවා. මේකේ ක්වොලිටිය පොඩ්ඩක් අඩුයි. ඉතින් ඒකයි මේකේ ප්‍රයිස් එක අඩු. ඒක කියලාම තමයි ඔයාලට දෙන්නේ. මං මේක යූස් කරලා බැලුවා යාළුවෝ සෙට් එක. ඉතින් ඉෂුව එකක් නන් නෑ. ඒ වුණාට හැබැයි මේක බැලූ බැල්මට මේකේ ක්වොලිටි එක නම් අඩුයි. ඉතින් ඒක ඔයාලා දන්නවා, අපේ චැනල් එක බලන යාළුවෝ නම් දන්නවා කියන්න තියෙන දේ ඇත්ත කියලා තමයි විකුණන්නේ. ක්වොලිටි අඩුයි නම් ක්වොලිටි අඩුයි කියලා අනිවාර්යෙන් කියනවා. ඉතින් මේක රුපියල් 1300න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ ග්ලූ ගන් එක. ඉතින් මේක අර මිනි ග්ලූ ගන් එක නෙවෙයි, රුපියල් 350ට 400ට තියෙන ග්ලූ ගන් එක නෙවෙයි, what 60 ලොකු ග්ලූ ගන් එක තමයි මං අරන් ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ග්ලූ ස්ටික් නම් මං ළඟ නෑ යාළුවනේ. ඉතින් මේක අරන් ආවට ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 650න් මෙන්න මේ ලොකුම ලොකු ග්ලූ ගන් එක ගන්න පුළුවන්. මේක මාසයක් දෙකක් යද්දි පිච්චෙන ග්ලූ ගන් එක නෙවෙයි, අර ලෝම ක්වොලිටි ග්ලූ ගන් එක ගත්තොත් එහෙම ඔයාට මාසයයි දෙකයි පිච්චිලා යනවා. ඉතින් මේක ඔයාට කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ලොකුම ලොකු ග්ලූ ගන් එකක් රුපියල් 650න් මේක මිලදී ගන්න පුළුවන්. ඊළඟට යාළුවෝ සෙට් එක මෙන්න මේ කී චේන් ලයිට් එක. මේක මගේ කලින් ස්ටොක් සෑහෙන්න ඉවර වෙලා තිබ්බේ. ඉතින් ස්ටොක් තිබ්බෙම නෑ. ආයේ රීස්ටොක් වෙලා තියෙනවා. මෙන්න මේ සුපිරි එළියක් තියෙන කී චේන් ලයිට් එක සාමාන්‍යයෙන් මේක එක දිගට විනාඩි 45ක් පැයක් වගේ දාලා තියන්න පුළුවන්. හදිසි අවස්ථාවේදී ඔයාට යූස් කරන්න පුළුවන්. ඉතින් මේකේ මං කලින් වීඩියෝ දාලා තියෙනවා. ඒක හින්දා මං මේක ගැන ලොකුවට විස්තරයක් කරන්න යන්නේ නෑ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට තියන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට මොකක් හරි එල්ලලා තියන්නත් පුළුවන්. රාත්‍රියේදී ඔයා ගමනක් යද්දි හදිස්සියේ ඔයාගේ වාහනේ කොහේ හරි නතර වුණත් ඔයාට මෙන්න මේක ගහලා ඉවරලා කොතනින් හරි තියලා ඉවර වෙලා චෙක් කරගන්න පුළුවන් වාහනේ වුණත් හදිස්සියකට මේක ලොකු අයිටම් එකක් නෙවෙයි යාළුවනේ. ඉතින් ඔයාට හදිස්සියට වාහනේ වුණත් මේක තියන්න පුළුවන්. ඒ වගේම මෙතන යකඩයක් තියෙනවා නම් මේක කෙලින්ම එකපාර ඇලවෙනවා. එහෙම තියන්නත් පුළුවන්. මේ කී චේන් ලයිට් එක වෙන්නේ රුපියල් 400යි යාළුවනේ. මෙන්න මේ කී චේන් ලයිට් එක රුපියල් 400න් ඔයාට මේක මිලදී ගන්න පුළුවන්. ඊළඟට අපේ ස්ටොක් ඉවර වෙලා තිබ්බා යාළුවනේ මෙන්න මේ සූමින් ටෝච් එක. ඉතින් මේකේ ගොඩක් අය ඉල්ලුවා මට දෙන්න බැරි වුණා. ආයේ රීස්ටොක් වෙලා තියෙනවා. ඉතින් මේක චාර්ජ් කරන්න තියෙන්නේ Type C cable එකකින්. මේකේ වීඩියෝ එකක් දාලා තියෙනවා හඳට වදින ටෝච් කියලා. ඒ ඒකේ මෙන්න මේ ගැන සම්පූර්ණ විස්තරයක් දාලා තියෙනවා. මං ලොකුවට එක්ස්ප්ලেইন කරන්න යන්නේ නෑ මේක ගැන. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන USB port එකක් වගේම Type C charge කරන්න තියෙනවා. ඉතින් USB port එක නම් output එකක් තියෙන්නේ. ඒක ලොකුවට යූස් කරන්න යන්න එපා. ඉතින් මේක zooming. අඩුවටම ගන්න පුළුවන් ස්විමින් ටෝච් එකක් තමයි මේ ටෝච් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 750යි. දැන් යාළුවෝ සෙට් එක අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ මිනි බ්ලෙන්ඩර් එක. නිමා බ්‍රෑන්ඩ් එකෙන් එන මෙන්න මේ බ්ලෙන්ඩර් එක තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. හදිස්සියට ඔයාගේ ගෙදර කෝපි ටිකක් බ්ලෙන්ඩර් කරගන්න, ඒ වගේම මිරිස් කරල් ටිකක් කෑලි මිරිස් කරගන්න, ඒ වගේම තවත් විශේෂයෙන්ම තමයි පොඩි ළමයි ඉන්න ඔයාලට සෑහෙන්න මේ බ්ලෙන්ඩර් එක වටිනවා. මොකද එළවලු වර්ග මේකෙන් බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්, ඒ වගේම ජූස් වර්ග හදාගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් සාමාන්‍යයෙන් මේක වෙළඳ පොළේ යාළුවනේ රුපියල් 2500 3000 වගේ ඉතා අධික මිලකට තමයි මේක අලෙවි වෙන්නේ. ඉතින් අපෙන් ඔයාලට තොග මිලට අපෙන් මිලදී ගන්න පුළුවන්. මේක අපේ වෙන්නේ රුපියල් 1500යි. ඔයා ගොඩක් තැන්වල මෙන්න මේ බ්ලෙන්ඩර් එක දැකලා ඇති. රුපියල් 1500න් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඇත්තටම මේක හොඳ ක්වොලිටි බ්ලෙන්ඩර් එකක්. මේක අපේ ගෙදරත් යූස් කරනවා හදිස්සියට පොඩි පොඩි දේවල් බ්ලෙන්ඩර් කරගන්න. මොකද ලොකු බ්ලෙන්ඩර් එකක් ගත්තම අරගන්න ඊට පස්සේ අස් කරන්න සෑහෙන්න අපහසුයි. ඉතින් මේකේ හොඳ තලයක් තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට මේක ස්ටීල් වලින් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සුපිරිම ක්වොලිටි බ්ලෙන්ඩර් එකක් රුපියල් 1500න් ඔයාට මිලදී ගන්න පුළුවන්. මේක ගැන ගොඩක් අය Facebook එකේ දැකලා ඇති. අපෙන් ඔයාලට රුපියල් 1500න් මේ බ්ලෙන්ඩර් එක මිලදී ගන්න පුළුවන්. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ කිචන් ස්කේල් එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් සුපිරිම ඔෆර් එකක් අපි මේ පාර දෙනවා. මේ කිචන් ස්කේල් එක වෙන්නේ රුපියල් 750යි. ඉතින් මේකත් එක්ක බැටරි දෙකකුත් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් ඔයා වෙළඳ පොළේ බැටරි දෙකක් ගන්න ගියොත් ඒත් රුපියල් 200ක් වගේ යනවා. හැබැයි අපෙන් ඔයාලට බැටරි දෙකත් එක්කම කිචන් ස්කේල් එක රුපියල් 750න් මිලදී ගන්න පුළුවන්. ඔන්න යාළුවෝ සෙට් එක දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලා ගෙදරට තවත් වටිනාම උපකරණයක්. ඉතින් මේක තමයි හෑන්ඩ් බීටර් එක අපේ. ඉතින් ලොකුවට මම මේක ගැන විස්තර කියන්න යන්නේ නෑ. මෙන්න මේ විදිහට යාළුවනේ හෑන්ඩ් බීටර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1950යි. ඒ වගේම මෙන්න මේ වගේ දෙකක් වගේම මෙන්න මේ වගේ දෙකකුත් මේකට එනවා. මම මොනවද කියන්න දන්නේ නෑ. මේවා ගැන ලොකු අත්දැකීමක් නෑ මට. ඉතින් මේක කොහොමත් කේක් හදන අයට තමයි යූස් කරන්නේ. මේක නම් සාමාන්‍යයෙන් ජූස් වලට වගේ තමයි යූස් කරනවා ඇත්තේ. මේකේ ස්පීඩ් 7ක් එනවා. ඉතින් මම මේ විදිහට මේ වගේ UK plug එකක් තමයි යාළුවනේ එන්නේ. මම මේකට දැන් ප්ලග් කරගෙන තියෙනවා. ඉතින් මම මේක පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද කියලා. මේකේ ස්පීඩ් 7කට වැඩි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට දැම්මා. මේ පළවෙනි ස්පීඩ් එක. ඊට පස්සේ මේ තියෙන්නේ ඊට පස්සේ මේ තියෙන්නේ දෙවෙනි එක. ඊට පස්සේ මේ තුන. මේ වගේ යාළුවනේ ස්පීඩ් 7ක් තියෙනවා. ඔයාලට අඩු ඉඳන් වැඩි කරන්න පුළුවන්. ඉතින් රුපියල් 1950යි මෙන්න මේ බීටර් එක වෙන්නේ. ඉතින් මේකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඉතින් යාළුවෝ සෙට් එක මම මේකේ දැන් මේක ප්ලග් කරාට පස්සේ ගලවන විදිය කියා දෙන්නම්. ඔයා මේක ප්ලග් කරද්දි හරියටම මෙන්න මේ පින් එකට සෙට් වෙන විදියට මේකේ තියෙනවා දෙපැත්තේ දැති දෙකක්. ඒකට සෙට් වෙන විදියට හරියට තද කරන්න, නැත්තම් කැඩෙන්න පුළුවන්. ඉතින් මේකේ මේ දෙක ගලවන්නේ මෙතන බටන් එක තියෙනවා. මේ කළු පාට බටන් එක ඔයාලට තියෙන්නේ මෙන්න මෙහෙම පල්ලෙහාට තද කරන්න. මෙන්න මේ විදියට තද කරාට පස්සේ මෙන්න මේ විදියට නිකම්ම ගැලවෙනවා. ඉතින් මේක වෙන්නේ රුපියල් 1950යි මෙන්න මේ හෑන්ඩ් බීටර් එක. අපි එහෙනම් ඊළඟ අයිටම් එක බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන යාළුවනේ කෙල්ල කොල්ලොන්ට සුපිරිම අයිටම් එකක්. ඉතින් ගොඩක් අය මෙන්න මේ හෙයාර් ඩ්‍රයර් හොයනවා. ඉතින් ලංකාවේ අඩුම මිලට ඔයාලට හෙයාර් ඩ්‍රයර් එකක් ගෙනන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ක්වොලිටි හෙයාර් ඩ්‍රයර් එකක්. සාමාන්‍ය වෙළඳ පොළේ මේ වගේ ලොකුම ලොකු හෙයාර් ඩ්‍රයර් එකක් ඔයා මිලදී ගන්නවා නම් 3000යි, 3500යි, 4000යි, 4500ටත් මේවා අලෙවි වෙනවා සමහර පැතිවල. ඉතින් අපි කලින් නම් ජිමි එක තිබ්බ අපි ළඟ. දැනට ජිමි එක ඉවර වෙලා තියෙන්නේ. ඉතින් මේ හෙයාර් ඩ්‍රයර් එක ස්ටොක් ඇවිල්ලා තියෙනවා. What 800ක අවුට්පුට් එකක් තියෙනවා. මෙන්න මේ වගේ ලොකුම ලොකු හෙයාර් ඩ්‍රයර් එකක් තමයි යාළුවනේ ඔයාලට හම්බ වෙන්නේ. ඕනනම් මේකත් ඔයාලට මෙන්න මේ විදිහට ප්ලග් කරගන්න පුළුවන්. මේකේ ස්පීඩ් දෙකක් තියෙනවා යාළුවනේ. ඉතින් හොට් එක තියෙනවා, ඒ වගේම කූල් එකක් තියෙනවා. මේ වගේ පට්ට හුළඟක් තමයි යාළුවනේ මේකේ එන්නේ. ඉතින් මේකේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාට මෙතනින් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේක රත් වෙන්න ඕනිද, තව රස්නේ වැඩි වෙන්න ඕනිද, ඒ වගේම කූල් වෙන්න ඕනිද කියන එක මේ හරියෙන් ඔයාලට මෙන්න මේ කීස් වලින්. චේන්ජ් කරගන්න පුළුවන්. මෙන්න මේ ලොකුම හෙයාර් ඩ්‍රයර් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 1500න්. ඉතින් සුපිරිම මිලක් මං හිතන්නේ නෑ ඔයාලට රුපියල් 1500ට මෙච්චර ලොකු හෙයාර් ඩ්‍රයර් එකක් මිලදී ගන්න පුළුවන් කියලා. What 800ක අවුට්පුට් එකක් තියෙන මේ හෙයාර් ඩ්‍රයර් එක 1500න් අපි ඔයාලට දෙනවා. ඔන්න යාළුවෝ සෙට් එක දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි what 1800ක පවර් එකක් තියෙනවා. ඒ වගේම ලීටර් 2.3ක් ඔයාට මේකට දාන්න පුළුවන්. ඉතින් ලොකුම ලොකු කෙටල් එකක්. සාමාන්‍යයෙන් මේ වගේ කෙටල් එකක් ලීටර් 2.3 එකක් ඔයා වෙළඳ පොළෙන් ගන්න ගියොත් රුපියල් 3500ක් 4000ක් ඊට වැඩි වෙන්න පුළුවන්. හැබැයි අපේ එච්චර ලොකු ප්‍රයිස් එකක් වෙන්නේ නෑ. මෙන්න මේ කෙටල් එක ලීටර් 2.3ක් වතුර උණු කරන්න පුළුවන්. මෙන්න මේ කෙටල් එක අපෙන් ඔයාලට රුපියල් 1990 මිලදී ගන්න පුළුවන්. ඉතින් සුපිරිම ප්‍රයිස් එකක්. ඕනි අය ඕඩර් දාන්න, මොකද මේ වගේ ලොකු ක්වොන්ටිටි නෑ. රුපියල් 1990යි මෙන්න මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. ඉතින් දැන් අරන් ඇවිල්ලා තියෙන යාළුවනේ මෙන්න මේ සුපිරිම අයන් එක. ඉතින් මේකේ නිමාව බලන්න, මේකේ වයර් එක පවා හීට් එකට ඔරොත්තු දෙනවා. ඒ වගේම විශේෂම දේ තමයි මෙන්න මේ හීට් සින්ක් එක තියෙන්නේ සෙරමික් වලින්. සෙරමික් වලින් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් what 2200ක අවුට්පුට් එකක් තියෙනවා. ඒ වගේම මේකේ වතුර දාන්නත් පුළුවන්. ඉතින් මේකේ ඇත්තටම සුපිරිම අයන් එකක්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට අයන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ සුපිරිම අයන් එකක් ඔයා වෙළඳ පොළෙන් ගත්තොත් සාමාන්‍යයෙන් රුපියල් 5500ක් 6000ක් වගේ මුදලක් වගේ තමයි මෙන්න මේ වගේ අයන් එකක් වෙන්නේ. මං හිතුවා ඉතින් ගේන එකේ හොඳම අයන් එකක් ගෙනාවොත් හොඳයි කියලා මෙන්න මේ සෙරමික් වලින් එන සුපිරිම අයන් එක මං ඔයාලට අරන් ආවා. ඉතින් මේකේ ප්‍රයිස් එක ඔයා වෙළඳ පොළේ බලන්න. මේකේ මිල මේ වගේ මිල කොහොමද යන්නේ කියලා. මේ වගේ වෝටර් දාන්න පුළුවන් අයන් එකක් සාමාන්‍යයෙන් වෙළඳ පොළේ කීයද යන්නේ බලන්න. ඉතින් මේක සුපිරියක්. මේක වෙන්නේ රුපියල් 4700යි. රුපියල් 4700න් මෙන්න මේ සුපිරිම අයන් එක ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. මේ වගේ කප් එකකුත් එනවා. මෙතනින් තමයි වෝටර් දාන්න තියෙන්නේ. මෙන්න මේ හරියෙන් ඔයාලට වෝටර් දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක තද කරන්න. ඊට පස්සේ මෙතනින් ඉස්සරහට මේ විදියට වතුර ඔයාලට විදින්න දාන්නත් පුළුවන්. ඒ වගේම මෙතනින් හුමාලය ඇවිල්ලා වදින්න දාන්නත් පුළුවන්. ඉතින් ඒක තමයි මේකේ විශේෂත්වය. මේක ගැන ලොකු විස්තරයක් ඔයාලට කියන්න අවශ්‍ය නෑ. ඉතින් අයන් ගැන ඔයාලා දන්නවා. මෙතනින් මේ විදියට මේකේ බලා ගන්න පුළුවන් ෆන්ක්ෂන් ටික. ඉතින් මේකේ හීට් සින්ක් එක මෙතනින් වෙනස් කරන්න පුළුවන් හීට් එක. ඉතින් මේක වෙන්නේ රුපියල් 4700යි. අපි එහෙනම් ඊළඟ අයිටම් එක බලමු. ඔන්න යාළුවෝ සෙට් එක දැන් අපේ අන්තිම අයිටම් එක අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ එයාර් සෝෆා එක. ඉතින් මේකත් ඔයාලා ගැන මට වැඩි විස්තරයක් කියන්න ඕනේ නෑ. ඔයා මේක FB එකේ ඕන තරම් දැකලා ඇති. ඉතින් මේකේ හම්බ වෙනවා මේ විදියට ඔයාලට කකුල් දෙක තියාගන්න එකක් හම්බ වෙනවා. ඒ වගේම සෝෆා එක මේ විදියට බලා ගන්න පුළුවන්. මේකට හුලං ගහන්න මේකෙම ඇතුලේ කෑල්ලක් එනවා. ඒකෙන් ඔයාලට ප්‍රෙස් කරලා ඉවර වෙලා හුලං ගහ ගන්න පුළුවන්. මේක හරි සරලයි. ඔයාට අතින්ම ප්‍රෙස් කරලා ඉවර වෙලා හුලං ගහන්න තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3950යි. රුපියල් 3950න් මෙන්න මේ එයාර් සෝෆා එක අපෙන් මිලදී ගන්න පුළුවන්. හැබැයි මේක ගත්ත අය දන්නවා ගොඩක් අය මේක අරන් තියෙන්නේ රුපියල් 6500යි 7000යි මෙන්න මේ ප්‍රයිස් වලට මේක අරන් තියෙනවා. අපෙන් ඔයාලට රුපියල් 3950න් මිලදී ගන්න පුළුවන්. ඔන්න යාළුවෝ සෙට් එක දැන් ගිෆ්ට් එක දෙන ටයිම් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ චැනල් එක බලන යාළුවෝ නම් දන්නවා අපි හැම වීඩියෝ එකෙන්ම ගිෆ්ට් එකක් දෙනවා කියලා. ඉතින් මෙන්න මේ F9 earbuds එක තමයි ඔයාලට ගිෆ්ට් එක වශයෙන් හම්බ වෙන්නේ. අපි ගිය පාර වීඩියෝ එක දාලා තිබ්බේ සෝලාර් ලයිට් සම්බන්ධයෙන්. ඉතින් ඒකට සාමාන්‍යයෙන් කමෙන්ට් 200 ගාණක් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ අතරින් කෙනෙක්ට තමයි මේ පාර ගිෆ්ට් එක හම්බ වෙන්නේ. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕනි, ඔයාලට කමෙන්ට් දාන්න පුළුවන්නේ දෙකක් විතරයි, ඊට වඩා දාන්න එපා. එහෙම වුණොත් ඔයාගේ ගිෆ්ට් එක අහෝසි වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ චැනල් එක බලලා ගිෆ්ට් එකක් දිනා ගන්න. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දෙකක් විතරක් දාන්න. කමෙන්ට් දාන කෙනෙක්ට තමයි ගිෆ්ට් එක හම්බ වෙන්නේ. ඉතින් මේ විදිහට මං දැන් සියලුම මැසේජ් මික්ස් කරගන්නවා. අපි බලමු මේ පාර කාටද ගිෆ්ට් එක හම්බ වෙන්නේ කියලා. ඉතින් අපි අපේ චැනල් එක බලන යාළුවෝ දන්නවා අපි අහම්බෙන් කෙනෙක් තමයි මෙතනින් තෝරගන්නේ. මං මේ විදිහට මැසේජ් ටික මික්ස් කරගන්නවා. ඉතින් අපි තව දෙයක් මතක් කරන්න ඕනි, අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න. මොකද අපේ සබ්ස්ක්‍රයිබ්ලා 10,000ට තව පොඩි ප්‍රමාණයක් තමයි යාළුවෝ සෙට් එක මදි. මං මෙන්න මේ හරියෙන් නවත්තනවා. අපි බලමු මේ පාර. මෙන්න මෙයාට තමයි ගිෆ්ට් එක හම්බ වෙන්නේ. මෙතන දාලා තියෙන්නේ සුපිරි කියලා තියෙනවා. නම තමයි at බලමු @BGC Kumara, @BGC Kumara. මෙන්න මෙයාට තමයි මෙන්න මේ F9 earbuds එක මේ පාර වීඩියෝ එකෙන් හම්බ වෙන්නේ. ඉතින් අපිට සතියක් ඇතුළත ඔයාගේ ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි අනන්‍යතාවය ඔප්පු කරලා එවන්න. මෙන්න මේ F9 earbuds එක ඔයාගේ ගෙදරටම අපි එවනවා. අලුත් සෙට් එක අලුත් අයිටම් නම් ගොඩක් ඇවිල්ලා තියෙනවා. හැබැයි ඉතින් මේකට මං එකතු කරේ නෑ. මොකද වීඩියෝ එක ඕනවට වඩා දික් වෙන නිසා. ඉතින් ඉක්මනින් අනිත් වීඩියෝ එකක් දාන්නම්. සෝලාර් අයිටම් සුපිරිම සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට වීඩියෝ ගොඩක් ගේන්න තියෙනවා. ඔයාලට හෑන්ඩ් ෆ්‍රී වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඒ වගේම ඉයර්බඩ්ස් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. හෑන්ඩ් ෆ්‍රී නම් අපි ළඟ ස්ටොක් කෑලි 3000ක් 4000ක් විතර තියෙනවා. සුපිරිම බඩු තියෙන්නේ. ඉතින් ඉයර්බඩ්ස් උත් එහෙමයි. කාලයත් එක්ක ගේන්න බැරි වුණා. ඉක්මනින් අරන් එන්නම්. එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා..